ආයුබෝවන් සුබ උදෑසනක් සුබම සුබ උදෑසනක් ආදරණීය ඔබට ප්‍රාර්ථනා කරනවා අපි හරි අභිමානයෙන් ඉන්නේ අද මොකද අද සැප්තැම්බර් මාසයේ 18 වෙනි සිකුරාදා අභිමානයෙන් ඉන්නවා කියලා කිව්වේ මේ ඔබ සිකුරාදා පියමිල සමගින් මේ රැඳෙන්නේ බොහොම ආදරෙන් ඊයේ දවසේදී අපි අපේ ඇනිවර්සරි එක එහෙමත් නැත්නම් සියත ටීවී එකේ 11 වෙනි බර්ත්ඩේ එක අපි සමරුවා. ඉතින් අවුරුදු 11යි සියත ටීවී එකට මේ 12 වෙනි අවුරුද්දට අපි පා තබන්. හැබැයි ආපස්ස හැරිලා බැලුවාම සියත ටීවී එකේ අපි සියත පවුලේ සියලු සමාජිකයන් ඊයේ කියපු කතාවක් තමයි අපි බොහොම අභිමානවත් ගමනක් ආවේ. මොකද අපේකම අපේ සංස්කෘතිය අපේ හැදියාව අපේ සංහිඳියාව මේ සියල්ලක් එකතු කරගෙන පුංචි දරුවාගේ පටන් වැඩිහිටියා දක්වා සියත टीवी समग्र इन ए अभिमान गमन निशा इतन मे आदरया मे जयग्रहणयात मे अभिमान समग उन्न अदत् सिखुरादा पेमिल वेडसटहन आरंभक नमय अभी मे सूदान वेन्े इतन अभी समहर किलावट कथाकर्ण बहुम अलसव बहुम कम्मलिव दवस गतकर्ण केला इतन मे कम्मलिकम अलसकम गन कथाकर्ण कट ඔබ හිතනවාද මේ කම්මැලිකම තුලින් අලසකම තුලින් අපිට ජීවිතේ සාර්ථක කරගන්නට පුළුවන් වෙවි කියලා. මොකද ඕනෑම කෙනෙක් මේ වර්ෂාව වගේ දවසක මේ වගේ කාලයක බොහොම සීතලක් තියෙනකොට ඔන්න පොඩ්ඩක් නැගිටින්න කම්මැලි වෙනවා. බොහොම අලසව දවස ආරම්භ කරන්න හිතෙනවා. හැබැයි ඔබ හිතන්න අලසකම කියලා කියන්නේ එක්තරා ජයග්‍රහණයක්. මොකද බොහෝ දාර්ශනිකයින් කියලා තියෙන දෙයක් තමයි. මොකද ඔවුන් අලසකම කම්මැලිකම දකින්නේ පුජ්‍යලයේගේ අපිවෘද්ධයේ විදිහට. මොකද අලසව කම්මැලිව හිටියත් මේ එකම පුජ්‍යලයා. හැබැයි මොනවා හරි යම් කිසි කාර්යයක නියැලෙනවා නම් ඔවුන් එයින් මිදලා ජීවිතේ සාර්ථක කරගන්නට හැකියාව තියෙනවා. ඉලක්ක තියා ගන්නට ඕනේ. මේ ඉලක්ක කරා යොමු වෙන්නට ඕනේ. මේ විද්වතුන් දාර්ශනිකයන් කියන කතාවක් තමයි කොයි විදිහටද අපි අපේ ජීවිතේ සාර්ථක කරගන්නට ඕනේ කියලා. ඉතින් අද අපි සිකුරාදා පියමිල වැඩසටහනේ විශේෂාංග ඔබට බොහොම ආදරෙන් මතක් කරන්නට කැමතියි. ඉතින් අද මුලින්ම සුබ දවස විශේෂාංගයෙන් ඔබව හමු වෙනවා. ඒත් එක්කම තමයි ඊළඟ විශේෂාංගයේ විදිහට අපි නිරෝගී සුව විශේෂාංගයෙන් ඔබේ සුවතාවය ගැන අපි බොහෝ දේවල් කතා කරන්නටත් බලාපොරොත්තු වෙනවා. ඒත් එක්කම තමයි ගෙත්තම් විශේෂාංගයෙන් අපි අත්කම් නිර්මාණ ගැන කතා කරන්නටත් බලාපොරොත්තු වෙනවා. අවසාන විශේෂාංගය නිරෝගී සුව. ඉතින් ඔබ දන්නවා සිකුරාදා දවසේදීත් අපි නිරෝගී සුව විශේෂාංගයෙන් විශේෂයෙන්ම ආයුර්වේද වෛද්‍ය විද්‍යාවෙන් සුව කරන්නට පුළුවන් අපේ රටේ අපි නිරන්තරයෙන්ම දකින රෝග ගැන අපි බොහෝ දේවල් කතා කරනවා. ඉතින් එහෙමනම් අපි විශේෂාංග ගැන කතා කරා. එහෙමනම් මේ ප්‍රවිෂ්ඨයේ සුබ දවස විශේෂාංගයට ඔව් ඉතින් සුබ දවස විශේෂාංගයෙන් අද අපි හිතුවා මොකද ජ්‍යොතිෂය වාස්තු විද්‍යාව සම්බන්ධයෙන් බොහෝ දැනුම් සම්භාරයක් ඇති වසර 40ක ඒ අද්දකින් සම්භාරයේ ඇති එතුමාව අපේ මැදිරියට ගෙන්වා ගන්නට ආදරණීය ඔබ වෙනුවෙන් YMK ජ්‍යොතිෂ වාස්තු විද්‍යා පර්යේෂණ ආයතනයේ අධිපති YMK යාපා බණ්ඩාර මහත්මයා අයිබෝවන් සුබ උදෑසනක් ඔබතුමාට අයිබෝවන් සුබ උදෑසනක් හොඳයි ඉතින් යාපා බණ්ඩාර මහත්මයා ගැන කතා කරනකොට ජ්‍යොතිෂ පැත්තෙන් වාස්තු විද්‍යා පැත්තෙන් මේ වසර 40ක අධ්‍යක්ෂින් සම්භාරයත් එක්ක ගුරුවරයෙක් වශයෙන් මනාව දැනීමක් මනාව සංයමයක් මනාව දාර්ශනයක් ඔහු සතු. ඉතින් ඒ නිසාම අපි හිතුවා ජ්‍යොතිෂ පැත්තෙන් අද පොඩ්ඩක් එතුමත් එක්ක කතා කරන්නට ඕනේ කියලා මේ අත්දැකීම්නුත් සමග. අපි අපේ ලග්න ගැන කතා කරනකොට ඔබතුමත් එක්ක අපි සාමාන්‍යයෙන් කියන්නේ අපි ඉපදෙන්නේ අපේ කුසල් අකුසල් අනුව තමයි අපි හොඳ ස්ථානයක ඉපදෙන අපි බොහොම සැපවත් ජීවිතයක් ගත කරනවා. මේ සියල්ලටම අපේ පරිසරය අපේ සබඳතාව අනුව තමයි අපේ ජීවිතේ හැඩගැහෙන්නේ. හැබැයි පුද්ගලික උපත්ති ලැබනකොට ඒ කෙනාට ලග්නයක් ඇති වෙනවා. අපි මේ ලග්න ගැන කතා කරනකොට මේ ලග්න 12ක් වෙනවා. රාශීන් 12ක් තියෙනවා. හැබැයි ඕනෑම කෙනෙක්ට කුතුහලයක් ඇති කොහොමද මේ ලග්නේ අපිට ලැබෙන්නේ? දැන් මට හිමි ලග්නේ, ඔබතුමාට හිමි ලග්නේ, තව කෙනෙක්ට හිමි ලග්නේ. මොන විදිහකින්ද මේ කෙනෙක්ට ලග්නේ ලැබෙන්නේ කියලා. ඉතින් මේ කාරණාව මත වෙනකොට කොයි විදිහටද ඔබතුමාට පිළිතුරක් දෙන්නට හැකියාව තියෙන්නේ? ඕලංකා මම ඉස්සරලාම
හදවතින්ම ප්‍රාර්ථනා කරනවා සියත ආයතනයේ දින දින දිනේවා කියලා. ඊළඟට අපේ මාතෘකාවට ගියොත් ලග්නයක් ලැබෙන හැටි. අපි දැන් දන්නවා අත්තිවාරමක් දාන්න කලින් අපි මුල් ගලක් තියෙනවා. ඔව්. මුල් ගල තියලා තමයි අත්තිවාරම දාන්නේ. දැන් මේ ජන්ම පත්‍රය ගත්තොත් මුල් ගල හැටියට අපි ලග්නය තමයි ගන්න. ඔව්. ඉතින් ඒක නිසා අපි කවුරුත් දැනගන්න ඕනේ විශේෂයෙන් අපේ සේවාදායකයෝ දැනගන්න ඕනේ ඇත්තටම මොකද්ද මේ ලග්නේ කියන්නේ. මම හිතන්නේ ඒක අපේ සේවාදායකින් දැනුවත් වෙලා අම්මදී. අපි මෙහෙම හිතමු. මේ උපත සිද්ධ වෙනකොට මේ සුභාදහම අපූර්ව නිර්මාණයක් කරනවා. ඒක කරන්නේ තාරකාවලින්. ඒවට අපි කියනවා නක්ෂත්‍ර තාරකා කියලා. මේ තාරකාවලින් කරන නිර්මාණය අවබෝධ කරගන්න යන්ත්‍ර සූත්‍ර නැදි කාලේ. අවුරුදු 5000 ගානකට කලින් මහ ඉදිරිවරු ගියා කොට සබ්බේ වෙනවා. ඒගොල්ලන්ට පුළුවන් වෙනවා මේ සුභාදහම දෙන පණිවිඩය හරියටම අවබෝධ කරගෙන ලෝකයට පැහැදිලි කරලා දෙන්න. අපි දහමි සඳහන් වෙනවා අපි මේ සාමාන්‍යයෙන් මේ තාරකා ගැන කතා කරනකොට මහ ඉෂුවරු තමයි මතක් වෙන්නේ. මහ ඉෂුවරු. ඒක මහ ඉෂුවරුන්ට විතරයි පුළුවන් උනේ මේ සබාධම අවබෝධ කරගන්න. තථාගත බුදු පියාණන් වහන්සේ බුද්ධත්වයට පැමිණෙන්න පෙර බෝධිසත්ව කාලේ. ගුරුවරු හැටියට සිටියේ මහ ඉෂුවරු. ඒගොල්ලන්ට විතරයි මේ සබාධම අවබෝධ කරගන්න පුළුවන් උනේ. එතකොට මේ බමුණෝ තමයි මේ මිත්‍යා මත සමාජගත කරලා ඉන්නේ. ඉතින් සාහිණන් අපි නිවැරදි දේ හරියට හොයාගන්න. නිවැරදි දේ අපි සේවය දායකට දෙන්න. එහෙනම් කොහොමද ලග්නයක් ලැබෙන්නේ? දැන් මේ ලග්නයක් ලැබෙනකොට සබාධම අපූර්ව නිර්මාණයක් කරනවා මම කිව්වා තාරකාවලින්. මේ තාරකාවලින් කරන නිර්මාණය අපිට පැහැදිලි කරලා දීලා නියම මාවතේ යන්න. හරි පාර හොයාගන්න. ජීවන ගමන වරද්ද ගන්න නැතුව යන්න රැවටෙන්නේ නැතුව යන්න පාර කපලා දීලා තියෙන්නේ සබාදාම. ඉතින් ඒ නිසා අපි උදාහරණයක් හරියට ගත්තොත් ගම උෂ්ඨික ලක්ෂණ. උෂ්ඨික ලක්ෂණ. දැන් මේ අපි කොහොමද මේ උෂ්ඨික කියලා රාශිය නම දෙන්නේ? මේ උපත සිද්ධ වෙනකොට සබාදාම තාරකාවලින් සංකේතවත් කළේ ගෝනුස්සෙක්. ගෝනුස්සෙක්. දැන් අම්මට කියනවා ඔය තුරුලී ඉන්න දරු පෙටියා ගැන තොරතුරු දැනගන්න ඕන නම් බලන්න ඔය නැගිනිර ආකාශයේදී මොන ලස්සන ගෝනුස්සෙක් සංගීතවත් කළාද. ඒකට මේ දරුවෙක් ඉබදෙනවා ගෝනුස්සෙක් වෙන්නන මේක හරි ප්‍රශ්නයක්. හැබැයි මහේශ්වරු කියන්නේ තෙවෙනිය සත් තිබ්බ මහා ප්‍රඥාවන්ත. ඒගොල්ලෝ තීන්දුව කරා අපිට මේ පිට පෙනුමෙන් මේ ගෝනුස්සව අවබෝධ කරගන්න බෑ. ගෝනුස්සව අවබෝධ කරගන්න බෑ. එහෙනම් අපි මේ මෙයාගේ අතුලාන්තය ගැන බලමු. ඇතුලාන්තය ගැන අපි හොඳට මනවින් විචක්ෂණ සීලීව බලමු. මේගොල්ලෝ දැක්කා ගෝනුස්සගේ ඇතුලාන්තය බලනකොට හරියම විචිත්‍ර වයිවර්ණ ශරීරයක් තමයි ගෝනුස්සට තියෙන්නේ. හරියම ලස්සන හැඩතල තියෙන්නේ. මොකද්ද මේකෙන් මේ කිව්වේ අම්මට? ඔය ඉන්න දරුවා මේ ගෝනුස්සගේ ශරීරයේ ඇතුලාන්තයේ මේ පෙන්වන දේ තමයි විචිත්‍ර වයිවර්ණ හැඩතල තියෙන ඕනම දෙයකට අලංකාරයක් දෙන්න පුළුවන් පිටෝපේට කැමති දරුවෙක්. දරුවෙක්. එතකොට ඉපදිච්ච දවසේම බොහොම ලස්සනට මේක පැහැදිලි කරලා දෙනවානේ සබාදහම්. ඉතින් ඒ නිසා ඊළඟට එතකොට ගෝනුස්සගේ තියෙන අර සැකසහිත ගතිය අඳුරු ගතිය නැති වෙනවා. ඊළඟට ගෝනුස්ස කියනවා මෙහෙම කරුණා කරලා මාව තේරුම් ගන්න. මගේ පාඩුවේ මගේ වැරදි ටික කරා. මාව තේරුම් ගන්න අයට මාත් එක්ක හොඳ ගමනක් යන්න පුළුවන්. ඒ වගේම මහා ශක්තියක් වෙයි මාව. හැබැයි මාව තේරුම් ගන්න බැරි අය. මාත් එක්ක ගමනක් යන්න බෑ. මාව විවේචනය කරන මගේ වැරදිම කියන මගේ හොඳක් පේන්නෙම නැත්තම් ඒගොල්ලන්ට මාත් එක්ක ගමනක් යන්න බෑ. මගේ දියුණුවට බාධා කරනවා නම් මට තියෙනවා කට්ටක් දීලා සබාදහම. මම මේ උෂ්ඨික ලග්න හිමියන් ගැන කියන්නේ කරුණා කරලා කියන්නේ උෂ්ඨික ලග්න හිමියෝ ඔය වගේද කියලා. හරිද? මට දීලා තියෙනවා කට්ටක්. මේ කට්ට මම පාවිච්චි කරනවා. කට්ට පාවිච්චි කරනවා කියන්නේ උෂ්ඨික ලග්න අය කරන වැඩේ හරියටම කරනවා. විවේචන වලට එච්චර කැමති නැහැ. එයාගේ වැඩේ අගය කරනවා නම් එයාගේ ශ්‍රමයට දැනුවට වටිනාකමක් දෙනවා නම්
වෙලේ නස්සනට ගැපුවා. ඉතින් ඒ නිසා ඒකට විවිධ විදිහේ විවේචන වලට ලක් වෙනවා නම් එයාගේ දිනුවට බාධා කරනවා නම් තමයි කට්ට පාවිච්චි. ඊළඟට බලන්නකෝ මේ දරා ගැනීම හැකියාව. දැන් ගෝනුස පායන කාලෙට පුංචි සිදුරක් හාරගෙන පුංචි සිදුරක් හාරගෙන මාස 3ක් පෑවුවත් ඔය සිදුරට වෙලා ඉන්නවා. කිසිම ආහාරයක් නැහැනේ. කිසිම ආහාරයක් නැහැ. එතකොට මාස 3කින් අපි හිතමු වහිනවා කියලා. මේ සාමාන්‍ය වෙන දෙයක් මේක. මේක මේ අතිශෝක්තියක් නෙමෙයි. ඒ වහින දවසර ගෝනුස්සාර එන්න පණ නැහැ. මෙරිලත් නැහැ. මේ ගෝනුස්සාර වැලි හොදගෙන යනවා නිවැස්සට. එතකොට මෙයා නිකන් මතු වෙනවා. මේ මතු වෙනච්ච ගමම්ම කවුරු හරි බලන්න හොඳට සොයිස් කරලා ඒක එහෙම දෙයක් වෙනවද කියලා ක්ෂණිකේ මේ ක්ෂණේකින් මේ ගෝනුස්සාගේ ඇඟට ලේ වුණනවා. ක්ෂණේකින් මේ ගෝනුස්සා කොළපාට වෙනවා කොළපාට වෙනවා. ක්ෂණේකින් ප්‍රකෘති පද්දෙටපත් වෙනවා. මේකෙන් කිව්වේ මේ ගෝනුස් මේ වෘෂ්ටිකලක් නේ කෙනාට දෙන දරා ගැනීම හැකියාවනේ. මොන බාධක ආවත් මොන ප්‍රශ්න ආවත් මොන අවියෝග ආවත් මොන තර විරෝධතා ආවත් දරාගෙන ඉන්න අය දරාගෙන ඉන්නවා. ඒ වගේම තමයි අර ප්‍රත්‍යඥ නිසා බොහෝ වෙලාවට ඇඬුවට කඳුලක් කෙලුවට පස්සේ ඕන දෙයක් දරාගෙන ඒ උස්චික ලග්නයගේ ගතිගුණ චරිත ලක්ෂණ. ඒ වගේම මෙයා යන්න එපා කැලේට හරිනම් කවුද ගෝනුස්සා කැලේට යන්නේ. මෙයා හැරෙනවනේ මේ ගෙවල් පැත්තට. මේ මනුස්සයාගේ සුවඳ තේරෙනවා. මේ මනුස්සයාගේ සුවඳ තේරිච්චාම මෙයා හැරෙනවා ගෙවල් පැත්තට ඇවිල්ලා පේමන්ට් එකට නගිනවා. පේමන්ට් එකෙන් ගෙවල් දිහාට එන්නේ අනේ මේ සුවඳට ආශාවෙ. මිනිස් සුවඳට ආශාවෙ. හැබැයි මේක මිනිස්සු දන්නේ නැහැ. මේක මිනිස්සු දන්නේ නැහැ. මනුස්සය කරන්නේ මෙයා එක්ක පීඩාවටපත් කරනවා, තල්ලු කරලා විසි කරනවා, සමහරු මෙයා තරලක් දානවා. මේක හොඳට තේරුම් ගන්න මේ සතා මේ ගෙවල් වලට එන්නේ ඒකේ උස්චික ලක්ෂණ ගැන කියන්නේ මොකද්ද? මේ උස්චික ලක්ෂණය කොන් වෙලා හැංගිලා ඉන්න කැමති නෑ. උස්චික ලක්ෂණය කැමති සමාජයත් එක්ක ගැටිලා. ගැටිලා උරෙන් උර ගැටිලා වැඩ කරන්න. ඒ වැඩ කරනකොට එයාට ලීඩර්ෂිප් එක ඕනේ. නායකත්වය ඕනේ. පෙරමුණ අරගෙන වැඩ කරන්න ඕනේ. එයාගේ කුසලතා අනිත් අය හඳුන ගන්න ඕනේ. එහෙම වුණොත් උස්චික ලක්ෂණය බොහෝම ලස්සනට අනිත් ඇත්ත එක්ක සමාජයට පවුලට තමන්ට තමන්ගේ බිරිඳට දරුවන්ට වටිනා චරිතයක් බවට පත් වෙනවා. ඔව්. දැන් ඔබතුමා ඔයා කරන් කතා කරනකොට අපි ලග්න 12 ගැන කතා කරනකොට ලග්න 12ම මේ විදිහට මේ පුජ්‍යලයාට තියෙනා වූ ගතිගුණ ගැන අපි කියන්නට පුළුවන්. හැබැයි මම හිතන්නේ මේ ඒ කාලේ නෙමෙයි. දැන් අපි තවත් ගැටලුකාරී තත්ත්වයන් ගැන කතා කරන්නට බලාපොරොත්තු වෙනවා ඔබතුමාත් එක්ක. ඉතින් ඒත් එක්කම තමයි ඔබට දැන් අවශ්‍ය වේවි මෙතුමාට කියලා ඔන්න ඔබේ ලග්නයට අනුව පලාපල කොයි විදිහටද ඔබට ලැබෙන්නේ කියලා දැනගන්නට. ඒ නිසාම මා කැමතියි යාපා බණ්ඩාර මහත්මයාගේ දුරකථන අංකයන් ඔබට ලබා දෙන්නට. අන්න බොහොම නිවැරදිව ලියන්න යාපා බණ්ඩාර මහත්මයා මුණ ගැහෙන්නට පුළුවන් මේ දුරකථන අංක වලට කතා කරලා වෙලාවක් වෙන් කරගත්තොත් 0743 44 86 44. නැවතත් මා සඳහන් කරන්නම් 0743 44 84. ඒ වගේම 0761 830 44. 0761 830 44. ඒ වගේම තමයි ලිපින දෙකක් තියෙනවා. මේ ස්ථාන දෙකටම පුළුවන් ඔබට මේ අංකවලට දුරකථන ඇමතුමක් දීලා කාල වේලාව වෙන් කරගෙන යන්නට. ඔව්. ඉතින් නැවතත් මා ලිපිනයන් සඳහන් කරන්නම් යාපා බණ්ඩාර මහත්මයාගේ නම්බර 337 වස්සාවුල්ල පාර ඉලුක්කේන කුලියාපිටිය. ඒ වගේම තමයි තවත් ලිපිනයක් තියෙනවා. අපි 42B සෝබිත මාවත මඩපාත පාර පිළියන්දල. මේ කොළඹ අවට ඔබ ඉන්නවා නම් ඔන්න ඔබට පුළුවන් පිළියන්දලට ගිහිල්ලා මෙතුමාව මුණ ගැහෙන්න. 42B සෝබිත මාවත මඩපාත පාර පිළියන්දල. ඉතින් අපි කතා කරමින් හිටිය මේ ලග්න ගැන ලග්නේට හිමියන්නා වූ ස්ථානය සහ ඒ ලග්නය අනුව කෙනෙක්ට කොයි විදිහටද පලාපල කියන්නට පුළුවන් කියලා. ඒත් එකම තමයි මේ අපි ඒරාෂ්ඨක එහෙමත් නැත්නම් අපල தত্ত্ব ගැන කතා කරනකොට සමහරක් වෙලාවට කියන කතාවක් තමයි සමාජය තුළ මේ අපලකාරී தත්ත්වයේ අසුබ විදිහට බලපානවා නම් ඒ පුජ්‍යලයාට ජීවිතයේ අසුබවාදී සිතවිලි ඇති වෙලා අසුබවාදීව ජීවිතය ගෙනියනවා කියලා. ඒරාෂ්ඨක ගැන කතා කරනකොටත් මේ ආකාරයි. ඔබතුමා කොයි විදිහටද මේ විග්‍රහ කරන්නේ? ඔව්. එහෙම තියෙනවා. දැන් අපි ජ්‍යොතිෂය ගත්තාම පොතක පතක හැම දෙයකම තියන්නේ ওই වචනේ. හැබැයි මම පරිශ්‍රණ ආයතනය කියලා නමක් දාලා තියෙනවා. මම ඒක නිකන් නෙමෙයි දාලා තියෙන්නේ. මම වසර 40කට ආසන්න කාලයක්
මේකේ ඇත්ත නැත්ත හොයාගත්තනේ ඇත්ත නැත්ත හොයාගත්තා මේ මම කියන්න කැමති මේ ජ්‍යොතිෂය කියන එක මේ කතෝලික බැතමුතුන්ට එහෙම නැත්නම් මුස්ලිම් බැතමුතුන්ට ආවිනික විෂයක් නෙමෙයි මේක සබාධම දීලා තියෙන බෞද්ධයින් එහෙනම් බෞද්ධයෝ නම් මේ බුදුදහමට අනුගත වෙන්න ඕනේ බුදුදහමට අනුගත වුණොත් අපිට මේ බමුණන්ගේ මේ ඒ රස්තක ගැන කතා කරන්න බෑ හැබැයි බුදුදහම අනුව උන්වහන්සේ නිර්මල බුද්ධ වචනේ දේශනා කරා ඉපදීම දුකක් සසර දුකක් එහෙනම් ඒ රස්තක කියන්නේ ඉපදෙන එකට මේක නැති වෙන්නේ කවද්ද නිවන් දැක්කහම නිවන් දකින්න ජාති දක්වා සතර දුකයි ඉතින් දෙයිහාමුදුරනේ දැන් ඕකට ඒ රාස්ත්‍රකේ කියලා යන්ත්‍ර නැව් ගණන් දැම්මත් වැඩක් දිනනවා මොකද බුදුන් වහන්සේ දේශනා කරා තිලෝගුරු බුදුනත් අකුසල ඵල දෙනවා ඉතින් යන්ත්‍රයක් හරි මණික් ගල් හරි වෙන මොකක් හරි දාලා අපිට පවු නැති කරන්න පුළුවන් නම් බුද්ධ වචනේ අපිට මොකද්ද වෙන්නේ බුද්ධ වචනේට ඉතින් ඒ නිසා බුද්ධ වචනේම තමයි සත්‍ය එතකොට අපි තේරුම් ගන්න ඕනේ නම් ඒ රස්තය කියන්නේ ඉපදෙන එක අපලේ කියන්නේ ඉපදුනාට පස්සේ ජීවත් වෙන එක මේක සපර කර ගන්න පුළුවන් එකම සතා මනුසතා ඇයි මොලයක් තියෙනවා අන්න හොඳම යන්ත්‍රය දීලා තියෙනවා ඒ යන්ත්‍රය පාවිච්චි කරන්න මම කියන්නේ මගේ ළඟට එන සේවාදායකින්ට මම කියන්නේ ඇත්තම කියනවා නම් වෛද්‍යවරයෙක් ළඟට කවුරු හරි යන්නේ තාම අසරණ වෙලා ලෙඩක් ඇති උසාවියට යන්නේ ඊට වඩා ලොකු පීඩනයක් මෙන්න මේවයි අපි ළඟට එන්නේ මහා ලොකු දුක් කන්දරාවක් විඳ දරාගෙන එක්ක දරු පෙටිය ගැන නැත්නම් තමන්ගේ බිරිඳ ගැන තමන්ගේ ස්වාමියා ගැන අම්මා තාත්තා ගැන අපි මේ සේවා දායකයා ගැන අපි හඳුනා ගන්න ඕනේ අපි මේක පින්කමක් හැටියට අපි බුද්ධ දානයක් දෙන්න ඕනේ ඒ දේ නිසා අපි සේවා දායකයව සතුරු කරන දැන් මම කරන්නේ මේ ඇත්තරම කියන්නේ කේන්ද්‍ර වෙරිලක් නෙමෙයි මම කරන්නේ ඒකයි මට අර ප්‍රවීණ ජ්‍යොතිරේදී කියන්නේ පගි හරි මම කරන්නේ මේ උපන් වෙලාව අරගෙන උපන් වෙලාව ගත්තාම මට පුළුවන් ආත්ම කල්ප ගණනක එයාගේ තොරතුරු වලට යන්න. ගිහිල්ලා එයාව හොඳට හඳුන ගන්න පුළුවන්. එයාව හඳුනගෙන මේ පංචස්කන්ධයේ තියෙන උඹයි උඹසේ. සර්පයි කොච්චර ඉන්නවද කියලා හොයාගන්න. ඒකේ ඉන්න පුළුවන් දියබරි. ආහාර කුප්ප ඒ අය විස නැහැ. හැබැයි නයිපලොංගුත් ඉන්නවා. එතකොට මේ මිනිස්යාගේ මේ පංචස්කන්ධය කියන තුඹසේ ඉන්න විස සත්තු ටික හඳුන ගන්න. ඒක හඳුන ගන්න කාටවත් බෑ. මේ ලෝකෙ කිසිම යකිවරු බෑ. ඒක හඳුනගත්තේ තථාගත බුදුන් වහන්සේ විතරයි. ඊළඟට සබාධහමට පුළුවන් වුණා ඒක හඳුනගන්න. ඒක ජ්‍යොතිෂ විද්‍යාවෙන් මේ ග්‍රහ තාරකා මාර්ගයෙන් තමයි සබාධහම මේ නොමිල දීලා තියෙන අමිල වස්තුවක් තමයි ජන්ම සරහන. ඔව්. දැන් ඔබතුමා කියන ආකාරයෙන් අපි පෙර කරපු පින්පව් අනුව සබහදහමත් එක්ක මේ ග්‍රහ තාරකාත් එක්ක කෙනෙක් උප්පත්තිය ලැබනකොට මේ ලෝකෙට ලග්නය ඒ වගේම ජම පත්‍රය මේ ගණිතමය පත්‍රය ජම පත්‍රය එකතු වෙනවා. මේ විදිහට තමයි අපිට කෙනෙකුගේ පුජ්‍යලයේ සුභ අසුභ ගැන කතා කරන්නට හැකියාව තියෙන්නේ. ඔන්න දැන් ඔබ කියවන ඕනෑම පුජ්‍යලයේ උප්පත්තියේ සිට අවසානය දක්වා ඔබට කියන්නට පුළුවන් මේ දශක 4ක තියෙන අත්දැකීම් වසර 4ක 40ක තියෙන අත්දැකීමත් එක්ක කියලා අපි විවාහයේ පැත්තට යමු වුණොත් එහෙම අර සාමාන්‍යයෙන් කියන්නේ විවාහ ජීවිතයේ සාර්ථක නම් හොඳට ලුණු වැඹුල් ඇතුව විවාහ ජීවිතේ ගත කරනවා බොහොම සාර්ථකයි කියලා. ඉතින් විවාහයේ පැත්තට යමු වුණාම ඔබට කොහොමද කෙනෙක්ට කියන්නට පුළුවන්? ඔව් මම කියන්නේ මේ ලුණු වැඹුල් ඇතුව දීගේ කන්නේ කොහොමද? දැන් එහෙමනේ කන්න ඕනේ. ඉතින් මේ ලුණු වැඹුල් ඇතුව දීගේ කන්න නම් මේ පොරොන්දම් බලලා බෑ. පොරොන්දම් දිහා බලාගෙන ඉඳලා කසහද වැන්දොත් කටු තමයි කන්නේ. ඒ නිසා ලුණු වැඹුල් ඇතුව දීගේ කන්න නම් මේ මම හදලා තියෙනවා සුදුසුකම් තුනක්. එක මේ කසහද බඳින දෙන්න. මේ තරුණියත් තරුණයා. ඉතාම නිරෝගී. කායික වශයෙන් ශක්තිමත් දෙන්නෙක් වෙන්න ඕන. පොරොන්දම් 100ට 500ක් ගැලපුණත් වැඩක් නැහැ. ඔබතුමා කියන්නේ පොරොන්දම් බලන්න ඕනේ නැද්ද? දැන් අපි සමාජය තුළ නිරන්තරයෙන්ම දකින දෙයක් තමයි මේ පොරොන්දම් බලලා විවාහ වෙච්ච ආදරණීය යුවළවලුත් වෙන් වෙලා තියෙනවා. පොරොන්දම් නොබලා විවාහ වුණු අපේ ගොඩක් වෙලාවට අතීතයේ අපේ දෙමාපියන් එහෙම කියන කතාව තමයි අපි නම් පොරොන්දම් බැලුවේ නැහැ වුණාට මේ අපි බොහොම සමගියෙන් දරුවෝ හදාගෙන ඉන්නේ. ඔහොමත් කියන අය ඉන්නවා. ඉතින් ඒ නිසා මම නිතරම කියන්නේ හොඳට බලන්න මේ විවාහ වෙලා ඉන්නවා පොරොන්දම් බලලා වාහන දීලා ඉඩකඩම් අක්කරපණා දීලා විවිධ විදිහට මාස 2යි 3යි මං හිතන්නේ මේ ඕන තරම් පිරිස ඉන්නවා එහෙම. ඇයි මොකද මෙහෙම වෙන්නේ? හැබැයි අර පැනලා ගිය ජෝඩුවක් කවදාවත් විකසන නඩුවක් දාලා නැහැ. ඇයි බොක්කෙම්ම යන්නේ? අපි අර කමී කියන්නේ සිරාවටම තමයි මේ දීගේ කණ්ඩ යන්නේ. හැබැයි මේ පොරොන්දම් බලලා ඔක්කොම
හතර වර්ග එකතු කරලා ඈ හොඳ හෝටලයක මේක අරගෙන දුන්නාම මේකට මේගොල්ලන්ට මේක හරියට කා ගන්න බෑනේ. ඔව්. එයි මේක ජොබ් එකක්. මොකද්ද කසාද කියන්නේ ජොබ් එකක්. වෙලාවට අස්සම් කරන්න ඕනේ. නෝනගේ ෆයිල් එකේ වැඩ නෝන කරන්න ඕනේ. මහත්තුරුන්ගේ ෆයිල් වලට මහත්තුරු කරන්න ඕනේ. මේ ෆයිල් එකේ වැඩ දෙන්න හරියට වෙනවා නම් මේක පර්මනන්ට් වෙනවා ජොබ් එක. පෙන්ෂනබල් වෙනවා. මේක ෆයිල් එකේ වැඩ එක්කෙනෙකුට කරන්න උනොත් එක්කෙනෙක් ඉන්ඩෙඩික් වෙනවා. තුන් සැරයක් ඉන්ඩෙඩික් වුණොත් ඩිස්මිස්. දැන් ඕකනේ වෙන්නේ. ඉතින් මම සරලව මගේ සේවා දායකින්ට මම මේක කියලා දුන්නාම ඒගොල්ලෝ hina අනිත් එක මගේ ළඟට එන අය හරි සතුටෙන් තමයි යන්නේ. හරි අපි හරි බයෙන් ආවේ. ළමයා එක්කගෙන එන්න එපා කිව්වා. හැබැයි මම ඒත් එක්කගෙන ආවා. මොකද ළමයි එක්ක යන්න බයයි මේ මේ කේන්ද්‍රවල නැහැ. හරි හැබැයි මගේ ළඟට එක්කගෙන ආවට පස්සේ පවුලේ අනිත් අයවත් එක්ක යනවා. යාළුවන්ටත් කියනවා යන්න ළමයා වරක්. එතකොට මෙන්න මේ විදිහට අපි තේරුම් ගන්න ඕනේ දීගේ කන්න නම් මම කියන්නේ නිරෝගී දෙන්නෙක් වෙන්න ඕනේ. දෙන්නම නිරෝගී වෙන්න ඕනේ. කායික වශයෙන් ශක්තිමත්. විශේෂයෙන්ම කාන්තාවන්ට තියෙන එකම රැවැද්ද නිරෝගීකම. තමන්ගේ ස්වාමියා සතුටින් තියන්න පුළුවන් කායික වශයෙන් ශක්තිමත් කාන්තාවක්. එතන තමයි ෆවුන්ඩේෂන් එක වැටෙන්නේ. එතන තමයි ආදරය කියන බැම්ම වැටෙන්නේ. ඊළඟට මහත්තුරුන්ට ඒක විතරක් තිබිලා බෑනේ. තමන්ගේ බිරිඳව තමන්ගේ අම්මා තාත්තව බිරිඳගේ අම්මා තාත්තට යුතුයකම් ඉටු කරන්න ප්‍රමාණවත් ආදායමක්. කුලි වැඩ නම් කුලි වැඩ. හැමදාම ඒ නිරෝගී විනහට කුලි වැඩ තියෙනවා. ඒ වගේම තමයි ඉන්න තැන තියෙන්න ඕනේ. නෝනලා ගෙවල් බලාගෙන නම් වැඩේ කරන්න එපා. හරිද? මන්ට ඉන්නේ නරක වචනයක් පිටේනවා. ඔව්. එහෙනම් මෙන්න මගේ පැල්කොටේ, මෙන්න මගේ ආදායම, මෙන්න මගේ කායික ශක්තිය. මෙන්න මේක මේ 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 අංග තුන. මේ මේ තුනෙන් ක්වොලිෆයිඩ් නම් සුසුකම් තියනවා නම් බය නැතුව කතා කරමුදින්. මොකද ආදරේ ආදරේ කියන බැම්ම ෆවුන්ඩේෂන් එක ඕන තරම් තට්ටු ගහන්න විදිහට ශක්තිමත් වෙනවා. ඉතින් මේ මේක නැතුව අර අපි ජන්ම පත්‍ර බලන්න ඕනේ අර තියෙන කුජ දෝෂ. මම කියන්නේ කියලා T56 කියන. මම ඒ කුජ බහුම දෝෂ කිව්වා අනිත් මිනිස්සුනේ තේරෙන්නේ. මෙතන තියෙන T56. මෙතන තියෙන බරපතල වේපන් එක. මේ වේපන් එක තියෙන අයිට මොකද්ද තියෙන්න ඕනේ? Tamande ලැබෙන උරුමකාරයටත් ඒ වේපන් එක තියෙන්න ඕනේ. දෙන්න සැලෙන්ඩර් වෙනවා නේද කොට? හැබැයි වේපන් එකක් නැති කෙනෙක් මේ ආයුධය තියෙන කෙනෙක් එක්ක ගියා මොකද වෙන්නේ? ඕන විලාකාරය අරගෙන පාවිච්චි කරනවා. ඉතින් ඒ නිසා තමයි අර විසෙන් විස නැසනවා කියලා සරල විදිහට කියන්නේ. විසක් තියෙන කෙනාට විසක් තියෙන කෙනෙක් ඕන. ඒ ඇරෙන්න වෙන එකක්වත් ගැලපෙන්න ඕනේ නැහැ. නැකක් ගැලපෙන්න ඕනෙත් නැහැ. අපි වෙන එකක් ගැලපුන්නේ නැහැ. අපි දැන් හොඳ දීගයක් කාගෙන තවත් ලුණු බුලතු කකා ඉන්නේ. හොඳයි. ඉතින් දැන් මෙතුමා මේ විදිහට කියනකොට ඔබට හිතේවි අපිත් කොහොමද ලුණු ඇඹුල් නැතුව විවාහ ජීවිතයකට ඇතුල් වෙන්නේ. මේ විදිහට අපිට ජම්මපත්‍ර ගලපන්නට ඕනේද මොනවද බලන්න ඕනේ කියලා ඔබට හිතනවා මෙතුමත් එක්ක කතා කරන්න මාධ්‍ය කතන අංකයන් සඳහන් කරන්න යපා බණ්ඩාර මහත්මයාගේ ඔබ බොහොම නිවැරදි වෙලියා ගන්න 0743 84 76 44. නැවතත් මා සඳහන් කරන්නම් 0743 84 44. ඒ වගේම තමයි 0781 830 10 44. 0781 830 10 44. ඒ වගේම ඔබතුමාට යමක් කියන්නට ඕනේ නේ? අනිවාර්යයෙන්. අවසාන වශයෙන් මම කියන්නේ කසාද බැඳලා පස්සේ ඔය කායික ශක්තිය විතරක් තිබිලා බෑ. හරිද? දැන් බිනිදර තමයි මේ වාහනේ දෙන්නේ. මොකද්ද? මේ පවුල කියන වාහනය ස්ත්‍රීනි දෙන්නේ සුඛානම දෙන්නේ බිරිඳට. බිරිඳට මේක නිකම් බෑ බලපත්‍රයක් වනේ වාඩි වෙන. බලපත්‍රයක් අරන් වාඩිවට පස්සේ මෙයා නීතියානුකූලව මේක පදවන්න. ඇක්සිඩන්ට් කරගන්න බෑ. ඇක්සිඩන්ට් කර මහත්තුරුන්ට දෙන්නේ අල්ලපු සීට් එකේ වාඩි වෙලා. හැබැයි මහත්තුරුන්ට දෙන්නේ මේක සර්විස් කරන්න ඕනේ. ටයර් ටික දාන්න ඕනේ. ඉන්ධන සපයන්න ඕනේ. ලස්සනට බොඩිය තියලා දෙන්න ඕනේ. මේ ලස්සන දෙන වාහනේ ඇක්සිඩන්ට් කරගන්න නැතුව යන්න ඕනේ අම්මා නැත්නම් බිරිඳ. ඉතින් බලන්නකෝ එහෙම යන පවුල් කොච්චර ඉන්නවද? මේව කුඩුපට්ටම් කරගන්න පවුල් කතර ඉන්නවා. ඉතින් ඒ නිසා මම කියන්නේ මගේ ළඟට ආපම මට කාල වේලා වදින්නේ මේක කියන්නේ. මම හිතන්නේ පෑ ගන්න කතා කරන විශේෂය. ඉතින් මගේ ළඟට එන අය ලුණු වැබුල් ඇතුව අහගෙන යනවා ඔයගොල්ලෝ. ඒක තමයි. ඉතින් ඒ නිසා ওই විදියට බිරිඳ කියන බිරිඳ දුක් ගන්න අරාල. මහත්මයාට ඇහුම්කන් දෙන බිරිඳක් වෙන්න ඕනේ. හැබැයි මහත්තයා ප්‍රඥාවන්තෙක් වෙනවනේ මෝඩෙක් කසාදෙම දාලා මම කියන්නේ මෝඩයට ඇහුම්කන් දෙන්න. හැබැයි මහත්තුරු ප්‍රඥාවන්තයෝ. එතකොට මහත්තුරු ඔළුව තියෙනවා නම් මොළේ තියෙනවා නම් බිරිඳගේ වටිනාකම දන්නවනම් එයාගේ සේවයට දැනුමට වටිනාකමක් දෙනවනම්
එනම් බිනද කලවුන සලකන්නුනේ මේ මගේ දෙයියෝ කියලා. මගේ දෙයියෝ. ඒකනේ මේ දරු පැටව බලා ඉන්නෝනේ අම්මා තාත්තා දියා. එහෙනම් ඒගොල්ලන්ගේ දී කියලා දරුවතේ මාර්ගයේම යනවා. ආනි හොඳයි. ඉතින් අපිට කාල වේලාවත් එක්ක තව බොහෝ දේවල් කතා කරන්නට තිබුණත් වේලාව තමයි මදි වෙන්නේ. ඉතින් අපි ලැබෙන සතියත් බලාපොරොත්තු වෙනවා යාපා බණ්ඩාර මහත්මයාත් එක්ක මේ කතාව ඉදිරියට ගෙන යන්නට. ඉතින් නැවතත් මා එතුමාගේ දුරකථන අංකයන් ඔබට සඳහන් කරන්නම්. ඔබට පුළුවන් දුරකථන ඇමතුමක් ලබා දීලා වේලාව සහ දිනය වෙන වෙන් කරගෙන මෙතුමාව හම් වෙන්නට 0743844 0743840 0741810044 0741810044 ඒ වගේම තමයි ආපා බණ්ඩාර මහත්මයාගේ ලිපිණයන් මා ඔබට සඳහන් කරන්නම් 42B සෝබිත මාවත මඩපාත පාර පිළියන්දල 42B සෝබිත මාවත මඩපාත පාර පිළියන්දල ඒ වගේම තමයි තවත් ලිපිණයක් තියෙනවා 337 වස්සාවුල්ල ඉලුකේන කුලියාපිටිය 337 වස්සාවුල්ල ඉලුකේන කුලියාපිටිය. ඉතින් මේ ලිපිණයන් දෙකක් තියෙනවා. ඉතින් ඔබට ළඟම ස්ථානයට ඇවිල්ලා දිනයක් සහ වේලාවක් වෙන් කරගෙන මෙතුමත් එක්ක ඔබේ ජන්ම පත්‍රය පරීක්ෂා කරගන්නට හැකියාව තියෙනවා. ඉතින් අපි අද ආරාධනා කරේ ඔබව දැනුවත් කරන්නට එන්නට කියලා වසර 40ක මේ අත්දැකීම් ඇති ජ්‍යොතිෂ සම්බන්ධයෙන් වාස්තු විද්‍යාව සම්බන්ධයෙන් ඒ වගේම තමයි YMK ජ්‍යොතිෂ වාස්තු විද්‍යා පර්යේෂණ ආයතනයේ අධිපති YMK යාපා බණ්ඩාර මහත්මයාට. ඉතින් තවත් දවසක ලබන සතියේ හමු වෙන බලාපොරොත්තු වෙන ඔබතුමාට සමුදෙනවා. අයිබෝවන් සුබ දවසක්. අයිබෝවන්. අයිබෝවන්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.